සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා වෙනද වගේම අදත් අපිත් එක්ක එකතු වෙලා ඉන්න හැම කෙනෙකුටම ඒ වගේම මගේ ආදරණීය සහෝදර සහෝදරියන් සියලුම දෙනාට සුබ අලුත් අවුරුද්දක් වේවා කියලාත් මම ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඒ වගේම මේ අලුත් අවුරුද්දේ ඔයගොල්ලෝ කරන කියන හැම දෙයක්ම සර්ව ප්‍රකාරයේ සාර්ථක වෙන්න කියලාත් මම මගේ හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඔයගොල්ලන්ට මේ අවුරුද්දේ කරගන්න බැරි වෙලා තිබුණු වැඩක් ඒ වගේම මේ නෑදෑ හිත මිතුරුකම් අලුත් වෙන කාලේ කරගන්න හම්බ වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඉතින් මමත් අලුත් වැඩ කීපයක් පටන් ගත්තා. ඔයගොල්ලෝ දැනටමත් දන්නවා. ඒ වගේම ඔයගොල්ලන්ගේ සහායත් මට මේ වැඩවලට ඕනි. ඉතින් අද මම කතා කරන්න යන්නේ ඔයගොල්ලෝ පුන ආසාවෙන් බලාගෙන හිටපු සීරීස් එකක්. අපි මහාභාරත සීරීස් එක පටන් ගත්තා. ඒ වගේම අස්ත්‍ර පිළිබඳ සීරීස් එකක් දැනටමත් යනවා. ඒ වගේම මම දේව කතා පිළිබඳ සීරීස් එකකුත් අලුතෙන් පටන් ගත්තා. අපේ දසාවතාරම් තවම ඉවර නෑ. ඒව ගැනත් ඉදිරියේදී කතා කරනවා. ඉතින් මම මේ අලුත් අවුරුද්දේ හිතුවා රාමායනය පටන් ගන්න ඕනි කියලා. මේ ලංකාදීපය සම්බන්ධ වෙච්ච ඉතිහාසයේ තියෙන මහා වීර කාව්‍යයක්. ඉන්දියාවේ වීරකාව්‍ය දෙකක් තියෙනවා. එකක් තමයි මහාභාරත වීරකාව්‍ය. අනිත් එක තමයි රාමායනය. ඉතින් ලංකාදීපය සම්බන්ධ වෙච්ච රාමායනය පිළිබඳව තමයි අද ඉඳන් කතා කරන්න සූදානම් වෙන්නේ. අන්තිම තප්පරය වෙනකම් මාත් එක්ක රැඳිලා ඉන්න මේ ඔයගොල්ලෝ ආදරය කරන Real Talks. හොඳයි ඔන්න දැන් මගේ අවුරුදු තෑග්ග ඔයගොල්ලන්ට දෙන්න තමයි මේ සූදානම් වෙන්නේ. ඉන්දියාවේ මම කලින් කිව්වා වගේම ප්‍රධාන වීරකාව්‍යයන් දෙකක් තියෙනවා. එකක් තමයි මහාභාරතය, අනිත් එක තමයි රාමායනය කියලා කියන්නේ. මේ වීරකාව්‍යයන් දෙකටම විෂ්ණු දෙවියන් සම්බන්ධ වෙනවා. මොකද විෂ්ණු දෙවියන්ගේ අවතාර දෙකක් මේ වීරකාව්‍යයන් දෙකේම ප්‍රධාන චරිත හොබවනවා. මහාභාරතයේදී කෘෂ්ණ විදිහටත් රාමායනයේදී ශ්‍රී රාම විදිහටත් විෂ්ණු දෙවියන්ගේ අවතාර දෙකක් මේ කතාවන් වටා ඈඳිලා තියෙනවා. ඉතින් අන්න ඒක හොඳට මතක තියාගන්න. ඒ වගේම මම අද මේ රාමායනයේ සම්පූර්ණ කතාව කරන්නේ නෑ. ඒක ඇත්තටම එක වීඩියෝ එකකින් කරන්න බෑ කියලා ඔයගොල්ලෝ හොඳටම දන්නවා. ඒක නිසා මේ වීඩියෝ එකේදී රාමායනය පිළිබඳව හඳුනාගමු අපි. මොකද්ද මේ රාමායනය කියන්නේ? ඒ වගේම රාමායනයේ රචකයා කවුද? අන්න ඒ දේවල් අපි මේ වීඩියෝ එකේදී අඳුරාගමු. මේක අපි සංවාදයක් විදියට යන්. දැන් ඔයගොල්ලෝ බලනවා ඇති කොහොමද මේක සංවාදයක් විදියට යන්නේ කියලා. මම මේකෙදී මගේ මතයන් මේ රාමායනය හා සම්බන්ධ වෙච්ච මගේ මතයන් ඉදිරිපත් කරනවා ගොඩක්. එතකොට ඔයගොල්ලෝ ඒ මතයන් වලට එකඟ වෙන්න පුළුවන්, එකඟ නොවෙන්න පුළුවන්, වෙනත් මතයන් තියෙන්න පුළුවන්. අනිවාර්යයෙන්ම ඒ දේවල් කමෙන්ට් හරහා දක්වන්න. ඉතින් ඒකට අනිවාර්යයෙන්ම මමත් රිප්ලයි කරනවා. ඉතින් අපි සාකච්ඡාවක් විදියට මේක අනිවාර්යයෙන්ම කරගෙන යමු. ඉතින් මගේ ආදරණීය සහෝදර සහෝදරියනි, මේ රාමායනය කියන වචනයත් සංස්කෘත භාෂාවෙන් නිර්මාණය වෙච්ච වචනයක්. රාම සහ අයන මෙන්න මේ දෙක එකට එකතු වෙලා තමයි රාමායනය හැදිලා තියෙන්නේ. රාම කියලා කියන්නේ මේ රාමායනයේ ඉන්න ප්‍රධාන චරිතය. ඔයගොල්ලෝ දන්නවනේ ශ්‍රී රාම. එතකොට අයන කියලා කියන්නේ ගමන් කිරීම. ඒම නැත්නම් ට්‍රැවල් කිරීම කියලා කියන්නේ ජර්නරි එක. අන්න ඒක තමයි මේ අයන කියලා කියන්නේ. ඉතින් මෙන්න මේ දෙක එකට එකතු වුණාට පස්සේ රාමාගේ ගමන් කිරීම, රාමාගේ ජීවිත ගමන, ඔන්න ඔය අර්ථය තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔන්න ඕක තමයි මේ රාමායනය කියලා කියන්නේ.
රාමායනේ රචනා කරන්නේ වාල්මීකි ඍෂිවරයා. වාල්මීකි ඍෂිවරයා ගැන මම අනිවාර්යයෙන්ම ඉස්සරහට කියනවා. මේ වීඩියෝ එකේම ඉස්සරහදී කියනවා. ඉතින් වාල්මීකි විසින් ඉතාමත් ප්‍රබල විදියට මේ රාමායනේ රචනා කරලා තියෙනවා. මොකද මේක එසේ මෙසේ රචනාවක් නෙවෙයි. මේ රාමායනේ ඇතුලේ ශ්ලෝක 24000ක ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ හිතන්නකෝ ශ්ලෝක 24000ක ප්‍රමාණයක් අපිට මේ වීඩියෝ යටතේ කතා කරන්න තියෙනවා. කොයිතරම් අමාරු කර්තව්‍යද. දැන් ඔයගොල්ලන්ට තේරෙනවා ඇතිනේ මම මේ රාමායනේ නවත්තගෙන හිටියේ මොකද කියලා. ඒ වගේම මේ රාමායනේ ප්‍රධාන පරිච්ඡේදය එහෙම නැත්නම් පොත් 7ක් තියෙනවා. ඒ 7 තමයි බාලකණ්ඩ, අයෝධ්‍යා කණ්ඩ, ක්‍රිෂ්ණිද කණ්ඩ, සුන්දර කණ්ඩ, යුද කණ්ඩ, උත්තර කණ්ඩ කියලා කියන්නේ. ඉතින් ඔන්න ඔය 7ත් අපි කතා කරන්න ඕනි. ඒ වගේම මේ 7ත් අණු කොටස් වලට බෙදිලා තියෙන ඉතාමත් විශාල කොටස් තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම අපි මේ කොටස් ගැන කතා කරන්න ඕනේ. ඒ වගේම මේ කොටස් ගැන කෙටියෙන් මම ඔයගොල්ලන්ට ඉස්සරහදී කියන්නම්. හොඳයි. අපි දැන් මේ රාමායනේ කෙටියෙන් බලමු. ඉතාමත් කෙටියෙන් තමයි මම මේක කියන්නේ. ඔයගොල්ලෝ දැනටම මේ කතාව දන්නවා ඇති. හැබැයි ඔයගොල්ලෝ මගෙන් අහන්න ආසාවෙන් මේ කතාව ඇති. ඔන්න ඉතින් ඉතාමත් ඈත ඉන්දියාවේ මේ සිදුවීම සිදුවෙන්නේ ත්‍රේතා යුගයේදී. මේ ඈත ඉන්දියාවේ අයෝධ්‍යාවේ දශරථ කියලා රජ කෙනෙක් රජකම් කරනවා. මේ රජතුමාට බිරින්දෑවරු 3 දෙනෙක් ඉන්නවා. එක්කෙනෙක් තමයි කෞශල්‍ය කියලා කියන්නේ. අනිත් එක්කෙනා කයිකේය, අන්තිම එක්කෙනා තමයි සුමිත්‍රා කියලා කියන්නේ. මේ කෞශල්‍ය රැජිනට දාව රාම කුමාරයා උපත ලබනවා. එතකොට රාම කුමාරයා උපත ලබන්නේ අයෝධ්‍යාවේ. කයිකේයට දාව ಭಾರತ රජතුමා උපත ලබනවා. මේ කියන්නේ අර මහා භාරතේන ಭಾರತ රජතුමා නෙවෙයි වෙන එක්කෙනෙක්. හොඳද? ඊට පස්සේ සුමිත්‍රට දාව ලක්ෂ්මණ කුමාරයා සහ සත්රුංගනා කියන කෙනා උපත ලබනවා. ඉතින් ඔන්න ඔය ආකාරයට තමයි මේ දශරථ රජතුමාගේ ළමයින් සහ බිරින්දෑවරු මේ රාමායනයේදී සඳහන් වෙන්නේ. දැන් ඔන්න ඔහොම කාලේ ගත වෙනකොට ඔයගොල්ලෝ දන්නවා ඇති රාම කුමාරයා ලොකු වෙනවා. ඒ වගේම ලක්ෂ්මන් මේ හැමදෙනාම ලොකු වෙනවා. ඇත්තරම කිව්වොත් මේ රාම කුමාරයාට ළඟින්ම ඉන්න සහෝදරයා තමයි මේ ලක්ෂ්මණ කියලා කියන්නේ. රාම kumaraya මොනව කරත් ලක්ෂ්මණ ඔහුත් සමග එකට හිටගෙන ඉන්නවා. ඉතින් ඔන්නෝම කාලය ගත වෙනකොට වසර 16 දී මේ රාම කුමාරයා මිතිල නුවරට යනවා. මිතිල නුවරට ගිහිල්ලා සීතා කුමරියගේ ස්වයංවරයට සහභාගී වෙලා ඔන්න ඒකෙන් ජයග්‍රහණය ලබනවා. ඔයගොල්ලෝ දන්නවනේ රාම කුමාරයා විසින් පිනක දුන්නේ දුනුදිය ඇද්දට පස්සේ ඒක දෙකට කැඩුණා කියලා. ඒ වගේ මේක මහා ශබ්දයකින් තමයි දෙකට කැඩෙන්නේ. ඒ ශබ්දය ඇහුනේ කාටද කියලාත් ඔයගොල්ලෝ දන්නවනේ. ඉතින් ඒ ගැන දන්නේ නැත්නම් අනිවාර්යයෙන්ම පරශුරාම මුනිවරයා යටතේ කරපු වීඩියෝ එක ඔයගොල්ලෝ බලන්නම ඕනි. ඉතින් ඔන්න ඔය ආකාරයට ඔය සිදුවීම් වීම වෙලා සීතා කුමරියවත් අරගෙන නැවත වතාවක් අයෝධ්‍යාවට පැමිණෙනවා. මෙහෙම අයෝධ්‍යාවට පැමිණුණාට පස්සේ ඔන්න දැන් උතර රජකම පිළිබඳ ප්‍රශ්නයක් යනවා. මේ වෙලාවේදී දශරථ රජතුමා හදන්නේ තමන්ගේ වැඩිමහල් පුත්‍රයා වෙච්ච රාම කුමාරයාට රජකම දෙන්න. නමුත් කයිකේය කියනවා ඔහුගේ පුත්‍රයාට තමයි රජකම දෙන්න ඕනි. කයිකේය විවාහ වෙනකොට කයිකේය කියලා තිබ්බා තමාගේ පුත්‍රයාට තමයි රජකම හිමි වෙන්න ඕනි. ඉතින් දශරථ රජතුමා ඒ වෙලාවේ පොරොන්දුවක් දීලා තිබ්බා. ඉතින් ඔන්න ඔය පොරොන්දුව දැන් රකින්න සූදානම් වෙන්න කියලා. මේ අවස්ථාවේදී දශරථ රජතුමා රාම කුමාරයාට කියනවා පුතුණුවනි මෙහෙම සිදුවීමක් දැන් සිද්ධ වෙලා තියෙනවා. ඔබ වනාන්තරයට පිට වෙලා යන්න කවදා හෝ දවසක මා මිය ගියාට පස්සේ නැවත වතාවක් ඇවිල්ලා මේ රජකම ලබා ගන්න කියලා. වසර ගණනකට තමයි මේ පිට වෙන්න කියලා කියන්නේ. ඉතින් මෙන්න මේ අවස්ථාවේදී රාම කුමාරයා තමන්ගේ පියා කියපු දේ අහලා සීතා කුමරියත් කටුව වනාන්තරයට පිටත් වෙලා යන්න සූදානම් වෙනවා. හැබැයි ලක්ෂ්මන් නිකන් ඉන්නේ නැහැ. ලක්ෂ්මනු තමන්ගේ අයියත් එක්ක ඔන්න ඔය ආකාරයට මේ තුන් දෙනාම යනවා වනාන්තරයට. වනාන්තරයට ඇවිල්ලා ඔන්නෝම කාලය ගෙවිලා යනකොට එක් අවස්ථාවකදී රාවණා රජතුමාගේ නැගණිය මේ රාම කුමාරයාව දකිනවා. ඔන්න දැන් ලංකාදීපය සම්බන්ධ වෙන්න යන්නේ රාමායනයට. ඔන්න ඒ අවස්ථාවේදී මේ නැකමිය ගිහිල්ලා මේ රාම කුමාරයාගෙන් ඉල්ලා සිටිනවා විවාහයට පත් වෙන්න ඕනි ඔහුත් සමග කියලා. මේ ගලාවේදී රාම කුමාරයා කියනවා මා දැනටමත් විවාහයට පත් වෙලා සිටින්නේ අග්‍රගණ්‍ය ස්ත්‍රියක් සමග. ඇය තමයි මේ ලෝකෙම සුන්දර. ඔන්න ඔය ආකාරයට කියනවා. මේ ආකාරයට කිව්වට පස්සේ මෙතන මේ බහින් බස්සීම දුරදිග යනවා. මේ වෙලාවේදී ලක්ෂ්මණ විසින් මේ රාවණ රජතුමාගේ නැගණිය වෙච්ච සුපර්ණකාගේ
කනත් සහ නහය කපා දමනවා. ඉතින් මෙන්න මේකදී මේක තමත් ප්‍රබල කාරණයක් මේ රාමායනය හා සම්බන්ධ වෙච්ච මේ වෙලාවේදී මේ නැගණිය ගිහිල්ලා රාවණාට මේ සියලුම දේවල් කියනවා. ඊට පස්සේ රාවණා ඔන්න ඔය අවස්ථාවේදී ශ්‍රමණ වේශයකින් ඇවිල්ලා සීතා කුමරියව පැහැර ගන්න. ඔය සිදුවීම හරි ලස්සනයි. ඔය සිදුවීම් කිහිපයක්ම මම මේ අතහැරලා කියන්නේ. මොකද මේක කෙටියෙන් මං කියන්න ඕන. දැන් රාවණ ඇවිල්ලා සීතා කුමරියව පැහැරගෙන ලංකාවට පැමිණෙනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ දන්නවා ඔන්න දැන් ගිහිල්ලිවලා රාම හොයනවා සීතව. සීතා නෑ. ඊට පස්සේ රාම යනවා හනුමාන්ගේ ඒගොල්ලන්ගේ වානර හමුදාවේ උදව් ලබා ගන්න. ඒගොල්ලෝ උදව් ලබා දෙනවා. ඊට පස්සේ හනුමාන් එනවා ලංකාවට ඇවිල්ලා මලා කරතැබ්බයක් වෙන්න මේ ඉන්දියාවෙන් එන දූතයව ගිනි තියනවානේ. ඊට පස්සේ ලංකා රාජ්‍ය හරි අඩක් ගිනි තිබ්බ කියලා කියනවා හනුමාන්නේ. දැල්වෙන ගින්නෙන් ඕගේ වලිගේ දැල්වෙන ගින්නෙන්. ඊට පස්සේ ඕක ඇවිල්ලා කියනවා නැවත වතාවක්. රාමට ඔන්න ඔය වෙලාවේදී රාවණාට එරෙහිව යුද්ධ ප්‍රකාශ කරනවා. මේ වෙලාවේදී යුද්ධ ප්‍රකාශ කරලා ඔයගොල්ලෝ දන්නවා වරුණ දෙවියොත් ඔතනදි සම්බන්ධ වෙනවා. බ්‍රහ්මාස්ත්‍ර අස්වැයත් ඔතනදි සම්බන්ධ වෙනවා. ඒ ගැන බලන්න ඕන නම් අනිවාර්යයෙන්ම බ්‍රහ්මාස්ත්‍රය පිළිබඳව මම කරපු වීඩියෝ එක බලන්න. ඉතින් ඔන්න ඔය වෙලාවේදී රාම රාවණ යුද්ධය මේ ලංකාදීපේ ඇති වෙනවා. වානර හමුදාවක් විසින් යක්ෂ හමුදාව පරාජයට පත් කරනවා. ලංකාවේ වුණත් කරන්න දෙයක් නැහැ, පරාජයට පත් වෙනවා. ඉතින් ඔය අවස්ථාවේදී රාවණ රජතුමා මිය යනවා. ඉතින් කට්ටියට කියන්න පුළුවන් රාවණ රජතුමා තවමත් ඉන්නවා. මේ නිදාගෙන ඉන්නේ අරකයි මේකයි කියලා. ඒවා ඉතින් විශ්වාස. මම නම් ඒක විශ්වාස කරන්නේ නැහැ. කොහොම හරි මිය යනවා හෝ පරාජයට පත් වෙනවා. මොකක් හරි දෙකෙන් එකක් සිද්ධ වෙනවා. ඉතින් ඔන්න ඔහොම උනාට පස්සේ නැවත වතාවක් රාම අයෝධ්‍යාවට පැමිණෙනවා සීතා කුමරිය සමග. ඊට පස්සේ රාම අයෝධ්‍යාවේ රජු බවට පත් වෙනවා. ඉතින් ඔන්න ඔය කතාව තමයි මේ රාමායනය කියලා කියන්නේ. ඉතින් ඔන්න සම්පූර්ණ කතාව වාල්මීකි ඍෂිවරයා විසින් කියනවා ලව සහ කුශට. ලව සහ කුශ කියලා කියන්නේ රාම කුමාරයාගේ පුතුන් දෙදෙනා. රාම සහ සීතාගේ පුතුන් දෙදෙනා. ඒ වගේම ඔය රාම සහ සීතා අවසාන අවස්ථාවේදී ඉතාමත් අර දුක්ඛිත අන්දමට හිටියත් කියලා කියනවනේ. සීතාගේ ජීවිත කතාව අන්තිමට ඉතාමත් හොඳ තත්ත්වයට පත් උනේ නැහැ කියලාත් කියනවනේ. ඉතින් ওই කතාවන් හැම එකක්ම අපි කතා කරන්න ඕනේ. මම දැන් ආයෙත් ඔයගොල්ලන්ට කියනවා මම මේ දැන් ඔයගොල්ලන්ට කියාගෙන ආපු කතාව මම මේ කිව්වේ ඉතාමත් සාරාංශගත කරලා. මේ කතාවට විවිධ චරිත ඈලෙනවා. විවිධ සිදුවීම් ඈදෙනවා. නිකම්ම මේ ලංකාවට ඇවිල්ලා ගහලා ගියා නෙවෙයි. මේ කතාව ඉතාමත් බැරෑරු. මොකද මම ඔයගොල්ලන්ට කලින්ම කිව්වා ශ්ලෝක 24000ක් තියෙනවා. මේකෙදි නිකල් ලියන්න ඕන නම් ඕනනම් මේ පොතකින් මේ පොඩියට ලියලා දාන්න පුළුවන් නේ. දැන් මගෙන් අහයි කට්ටිය රාමායනය පිළිබඳ පොත් හොයා ගන්න නැද්ද සිංහලෙන් ලියපු කියලා. ඔව් පොත් තියෙනවා. ඇත්තටම තියෙනවා. ඒ එක පොතක නිකන් පිටු 80ක් පිටු 160 අන්න ඒ වගේ තමයි තියෙන්නේ. ඉතින් හරිද? දැන් ශ්ලෝක 24000ක කතාවක් පිටු 80ට තියෙනවා කියන්නේ ඔය මුල මම කියපු කොටස් ටික බැලුවත් ඇති වගේ කතාවක් තමයි තියෙන්නේ. හොඳද? එහෙම නෙමෙයි අපි මේ කතාව ඉතාමත් හොඳට කරන්න ඕනි. හොඳද? ඒක නිසා දැනට මේ විදියට අහගන්න. එතකොට මේ වාල්මීකි කියලා කියන්නේ කවුද? ඊට කලින් මට ඔයගොල්ලන්ට කියන්න දෙයක් තියෙනවා. දැන් ඔයගොල්ලෝ බලනවා ඇතිනේ මේ රාමායනය ලියවිලා තියෙන සංස්කෘත භාෂාවෙන් විතරද කියලා. නෑ. මේ රාමායනය විවිධ ආකාරයෙන් ලියවිලා තියෙනවා. වාල්මීකි රාමායනය කියන එක තමයි ඔය ශ්ලෝක 24000ක් අඩංගු වෙන. ඒක තමයි පිවිතුරු රාමායනය. ඒ කියන්නේ ඒක තමයි හරිම විදිහට වාල්මීකි විසින් රචනා කරපු රාමායනය. ඒක අදටත් ඉන්දියාවේ පවතිනවා. ඉතින් අන්න ඒක තමයි කියන්නේ සාක්ෂි තියෙනවා. හොඳද? ඊළඟ රාමායනය තමයි කම්බ රාමායනය කියලා කියන්නේ. මේ කම්බ රාමායනය කියලා කියන්නේ දම්ල භාෂාවෙන් රචනා කරපු රාමායනයක්. මේක පසුකාලීනව තමයි රචනා කරලා තියෙන්නේ. මේක ශ්ලෝක 10000ක පමණ ප්‍රමාණයක් තමයි අඩංගු වෙන්නේ. දැන් ඒ කියන්නේ ශ්ලෝක 24000න් 10000ක ප්‍රමාණයක් අඩංගු වෙලා තමයි තියෙන්නේ. මේක 12 වන සියවසේ පමණ ලියවුණා කියලා තමයි විද්වතුන් පවසන්නේ. ඊළඟ රාමායනය තමයි තුල්සිදාස් රාමායනය කියලා කියන්නේ. මේක හින්දි භාෂාවෙන් තමයි ලියවිලා තියෙන්නේ. ඔයගොල්ලෝ අහලත් ඇති. ඊටමත් ප්‍රචලිත ලේඛකයෙක් හිටියා තුල්සිදාස් කියලා ඉන්දියාවේ. මෝ ඉඳලා තියෙන්නේ 18 වන සියවසේදී. ඉතින් 18 වන සියවසේ තමයි මේ රාමායනය රචනා කරලා තියෙන්නේ. ඒ වගේම ජෛන ආගමේ සහ බෞද්ධ ආගමේදීත් මහායාන බෞද්ධ ආගමේ හා තේරවාද බෞද්ධ ආගමේ මේ රාමායනය හා සම්බන්ධ කතා සිද්ධ වෙලා තියෙනවා. දැන් ඔයගොල්ලොන්ට ඉතාමත් ප්‍රබල ජාතක කතාවක් මතක් වෙන්න ඕනි මේ රාමායනයේ මුල හරිය කතා කරනකොට.
ජාතක කතාවකත් තියෙනවා නේද ඔන්න ඔය ආකාරයට කුමාරයෙක් සහ ඔහුගේ බිරිඳ එකතු වෙලා රජවාසලෙන් යන්න හදනකොට ඔය විදිහටම රජතුමා කිව්වට පස්සේ ඔහුගේ මල්ලි තාව කියලා අර යක්ෂයෙක් එහෙම අහුවෙන කතාවක් තියෙන්නේ. ඉතින් ඔන්න ඔය ආකාරයට දේවධර්ම ජාතකයේද මන්ද ඒකේද මන්ද මේ මුල ටික තියෙන්නේ. දේවධර්ම ජාතකයේ අර අග ටික අපි යුධස්ථීර්ගේ යටතේත් කතා කරන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට ඔහොම කතාවකුත් තියෙනවානේ. අන්න ඒ විදිහට මේ සංස්කෘතික සංකල්පනයන් නිසා ඔය විදිහට කතාවන් නිර්මාණය වෙලා තියෙන අය උනාට මේ කතාවල් එකට එකක් සම්බන්ධ කරගන්න එපා. මේවා වෙන වෙනම අහන්න. හොඳද? ඉතින් ඔන්න ඔය ආකාරයට විවිධ රාමායන කතාවල් සඳහන් වෙනවා. ඒ වගේම හින්දු ආගමේ තවත් එක ප්‍රධාන දෙයක් තියෙනවා. ඒක තමයි මේ බාල්මිකී කියන ඍෂිවරයා ඔහුගේ පුනරුත්පත්තියක් විදියට නැවත නැවත ඉපදිලා විවිධ භාෂාවන් වලින් මේ රාමායනය ලියනවා කියලා. දැන් තුල්සිදාස් කියලා කියන්නේ මේ බාල්මිකීගේ නැවත උප්පත්තියක් කියලා තමයි මේ හින්දුන් විශ්වාස කරන්නේ. දැන් හින්දුන් මේ සංස්කෘත භාෂාවෙන් ලියවිලා තියෙන ප්‍රධානම රාමායනයත් ඔවුන්ගේ යටතට අරගෙන තියෙන්නේ. ඒ වගේම හින්දුන් විශ්වාස කරනවා මේ දම්මිල රාමායනය, ඒ වගේම මං කිව්ව තුල්සිදාස් රාමායනය මේව රචනා කරන්න නැත්තේ වාල්මීකිගේ නැවත උප්පත්තියක් ඔහුගේ අවතාරයක් විසින් කියලා විශ්වාසකුත් තියෙනවා. හරි. දැන් මේ මෙච්චර කියන වාල්මීකි කවුද කියලා දැන් බලමු. වාල්මීකි කියන නමේ තේරුම බලන්න කලින්ම මේ වාල්මීකිගේ ජීවිත කතාව අපි දැනගෙන ඉන්න ඕනි. මොකද මේ ජීවිත කතාව ඇතුලේ තමයි ඔහුගේ මේ නමේ තේරුමක් තියෙන්නේ. මේකට ප්‍රධාන කතාවන් දෙකක් තියෙනවා. පළවෙනි කතාව සහ දෙවෙනි කතාව මම ඔයගොල්ලන්ට කියන්නම්. ඔන්න දැන් පළවෙනි කතාව මෙන්න මේ විදිහට තමයි ගෙතිලා තියෙන්නේ. ඊටමත් ඈත අතීතයේ ඉන්දියාවේ ප්‍රචේත කියලා බ්‍රාහමණයෙක් ඉඳලා තියෙනවා. මොහුව සුමාලි විදියටත් හඳුන්වලා තියෙනවා. ඉතින් මොහුට ඉඳලා තියෙනවා අග්නි ශර්මා කියලා පුත්‍රයෙක්. මේ අග්නි ශර්මා වැඩි වියට පත් වෙනවත් සමගම නාරද මුනිතුමා එනවා ඔන්න මෙයාව හමු වෙන්න. නාරද මුනිතුමා ඇවිල්ලා මේ අග්නි ශර්මත් එක්ක දේව කතා කියනවා, විෂ්ණු දෙවියන්ගේ කතා කියනවා, ඔය ආකාරයට විවිධ කතා කියනවා. ඉතින් නාරද මුනිතුමා එක් වෙලාවකදී මේ අග්නි ශර්මට කියනවා ඔබ මරණය පිළිබඳව භාවනා කරන්න කියලා. මරණය කොයි ආකාරයටද සිද්ධ වෙන්නේ? මරණයෙන් පස්සේ මොකද්ද වෙන්නේ? ඉතින් ඔන්න ඔහොම භාවනා කරන්න කියලා කියනවා. ඉතින් මෙහෙම කියලා නාරද මුනිතුමා මෙතනින් ගියාට පස්සේ මොහු මේ භාවනාව කරනවා. මේ භාවනාව මොහු වසර ගණනාවක් කරනවා. එක තැන ඉඳගෙන වසර ගණනාවක් නොකඩවා මේ භාවනාව කරනවා. කන්නේ බොන්නේ ඒ කිසිම දෙයක් නැහැ, හෙල්ලවෙන්නේවත් නැහැ. ඉතින් මෙන්න මේක නිසා මේ වටේ ඉන්න වේයෝ එකතු වෙලා මොහුවට තුඹසක් නිර්මාණය කරනවා. ඉතින් මෙන්න මේක නිසා තමයි මොහුට වාල්මීකි කියන නම ලැබිලා තියෙන්නේ. වාල්මීකි කියලා කියන්නේ තුඹසක් ඇතුලේ සිටින මිනිසා වාල්මීකි කියන අර්ථයෙන් දක්වනවා. ඉතින් ඔන්න ඔය ආකාරයට තමයි වාල්මීකිට නම ලැබිලා තියෙන ඔය පළවෙනි කතාව. දෙවෙනි කතාව තමයි වාල්මීකි උපත ලබනවා ලෝහ ජංග කියලා බ්‍රාහමණයෙක් විදියට. මේ බ්‍රාහමණය වැඩි වියට පත් වෙනවත් සමගම ඒ වකවානුව ඒ තරම් හොඳ වකවානුවක් නෙවෙයි. දැඩි නියඟයක් හට ගන්නවා. කන්න බොන්න දෙයක් නැතුව කන්න බොන්න තියෙන දේවල් පවා හොරකම් කරන තත්ත්වයට ඒ යුගය පත් වෙනවා. ඉතින් මේ කිසිම දෙයක් නැති නිසා මේ ලෝහජංග කියන බ්‍රාහමණයා හොරකමට පුරුදු වෙනවා. මම් පහරන හොරෙක් බවට පත් වෙනවා. නම් දරාපු හොරෙක් බවට පත් වෙනවා. මොහු කරන්නේ සැඟවිලා ඉඳලා පහර දීලා සියලුම දේවල් කොල්ල කන එක. ඉතින් එක අවස්ථාවකදී මොහු වනාන්තරයකට වෙලා සැඟවිලා ඉන්නකොට දැන් වනාන්තරය කිව්වට මේ ගස් කොළල් සිඳිලා ගිහිල්ලා මේ නිකන් ඇටකටු වෙලා දින්නේ. හරිද? ඉතින් ඔන්න ඔය වෙලාවේදී මොහු මේ ගහක් අයිනකට වෙලා වේලිලා ගිය ගහක් අයිනකට වෙලා රැකගෙන ඉන්නවා කවුද එන්නේ ෂොට් එක දෙන්න. හරිද? මෙන්න මේ වෙලාවේ සප්ත ඍෂිවරු ඉන්නේ. සප්ත ඍෂිවරු මේ වනාන්තරය හරහා මේ ඩෝරක් සහිත වනාන්තරය හරහා මෙහෙම ගමන් කරනවා. මේ අවස්ථාවේ ලෝජංග කරන වැඩේ ටග්ගාලා පැනලා ඔන්න සප්ත ඍෂිවරු කොල්ල කන්න තමයි සූදානම් වෙන්නේ. මේකට සප්ත ඍෂිවරුන්ට කේන්ති යන්නේ නැහැ. සප්ත ඍෂිවරුන්ට මොහු ගැන අනුකම්පා හිතනවා. ඒ වෙලාවේදී සප්ත ඍෂිවරුන් මොහුට භාවනාවක් කියලා දෙනවා. මේ භාවනාව ඔබ දිගටම වඩන්න. එතකොට ඔබේ ආධ්‍යාත්මය සුවපත් වේවි. ඔබට ආහාරත් ඕනේ නැති වේවි මේකෙන් කියලා. ඉතින් මෙන්න මේ අවස්ථාවේදී මේ ලෝහජංග කියන බ්‍රාහමණයා මේ දිගටම මේ භාවනාව වඩනවා. මේ භාවනාව වඩන්න පටන් ගත්තට පස්සේ දැන් සප්ත ඍෂිවරුන් ඔතනින් යනවා යන්න. සප්ත ඍෂිවරුන් ඔතනින් ගිහිල්ලා වසර ගණනාවකට පස්සේ ඔතනින් ආපහු සැරයක් එනවා. දැන් ওই නියඟයක් නැති වෙලා ගිහිල්ලා තමයි තියෙන්නේ. එහෙම එනකොට මේ සප්ත ඍෂිවරුන්ට ඇහෙනවා
තුඹසක් අස්සෙන් තමන්ගේ කියලා දීපු භාවනාව ඇහෙනවා වගේ. ඔන්න දැන් සප්තරිෂවරු ගිහලා මේ බලනවා මේ යකෝ තුඹසක් අස්සෙන් කොහොමද මේ අපි විතරක් දන්න අපි කෙනෙක්ට කියලා දුන්න භාවනාව ඇන්නේ. ඒක දැන් මාර ප්‍රශ්නයක්නේ. ඕම ගිහිල්ලා බලද්දි මේ භාවනා කර කර ඉන්නේ මේ තුඹස ඇතුලේ වෙන කවුරුත් නෙවෙයි අර ලෝහජංග. ඔහු ඒ භාවනාවර මං කලින් කිව්ව වගේම ඉතාමත් දීර්ඝ කාලයක් කරගෙන ඉඳලා මේ වසර ගණනාවක් කරගෙන ඉඳලා වේය ඔහුවටත් තුඹ සබ් බැඳලා ඔන්න ඔය වෙලාවේදී සප්ත ඍෂිවරුන් මේ වාල්මීකි කියන නම මේ ලෝහජංගයට තැබුවා කියලත් පුරාණ පොත්පත්වල සඳහන් වෙනවා. ඉතින් ඔන්න ඔය ආකාරයට පොත්පත් දෙකක දෙවිදිහකට සඳහන් වෙනවා මේ වාල්මීකි කියන නම ලැබුණ හැටි ඒ වගේම ඔහුගේ ඔරිජින් එක. ඒ වගේම තවත් විශේෂ කාරණාවක් තියෙනවා. මේ වාල්මීකිගේ ප්‍රධාන ශ්ලෝකය මේ රාමායනයේන ශ්ලෝක ටිකද නෑ වැරදි. කොහොමද එතකොට වාල්මීකි කවියෙක් වුණේ? ඒක හරි ලස්සන කතාවක්. ඒ කතාවත් මම දැන් ඔයගොල්ලන්ට කියන්න. වාල්මීකි කියන්නේ දැන් ඔය ඍෂිවරයටත් වඩා ඊටම සාහිත්‍යදරයෙක් විදියටනේ හඳුන්වන්නේ. ශ්ලෝක 24000ක ප්‍රමාණයක් විතර රචනා කරපු ඊට වඩා ප්‍රමාණයක් රචනා කරපු පුද්ගලයෙක්. එතකොට මොහු කොහොමද මේ ආකාරයට පැමිණියේ? මොහුගේ ගමන් මඟ මොකද්ද? අන්න ඒක හරි ලස්සනයි. ඔන්න එක දවසක් මේ වාල්මීකි ඍෂිවරයා වනාන්තරයේ තියෙන එක පොකුණක් ආසන්නයට යනවා. මේ පොකුණ ආසන්නයට ගියාට පස්සේ මොහු දකිනවා කුරුළු ජෝඩුවක් අත්තක වහලා ඔවුන්ගේ පෙම්සුවෙන් සිටිනවා. මොහු මේක දිහා ඊටමත් ආසාවෙන් බලාගෙන සිටිනවා. හැබැයි මේ ආසාව වැඩි වෙලා තියෙන්නේ නැහැ. එක් ක්ෂණයකින් ඊතලයක් ඇවිල්ලා මේ එක කුරුල්ලෙක් මරණයට පත් වෙනවා. ඉතින් මේ කුරුල්ලගේ ඇඟේ ඊතලේ වැදිලා ඔහු මරණයට පත් වුණ නිසා කිරිල්ලි මේක දිහා බලාගෙන ඉඳලා ඇයගේ ලය පැලිලත් ඇය එතනම මිය යනවා. ඉතින් මේ සිද්ධිය ඊටම ශෝක ගෙන දෙනවා මේ වාල්මීකිට. වාල්මීකි වටපිට බලනවා කවුද මේ ඊතලේ විද්ද කියලා. මේක විදලා තියෙන්නේ දඩයක්කාරයෙක්. ඉතින් මොහු මේ දඩයක්කාරයව දකිනවා. මේ දඩයක්කාරයව දැකපු හැටි මේ වාල්මීකි දඩයක්කාරයට බනිනවා. හැබැයි මේ බනින විදිය ඔහුගේ මුවින් පිට වෙන්නේ ඊටම ලස්සන කවියක් විදියට. කවියක් ආකාරයෙන් තමයි මේ දඩයක්කාරයට බනින්නේ. ඒක කොහොම කොයි ආකාරයට සිද්ධ වුණාද කියන්න වාල්මීකිවත් දන්නේ නැහැ. ඉතින් ඔන්න ඔය විදියට තමයි වාල්මීකිගේ පළවෙනි ශ්ලෝකය පටන් ගන්නෙ. වාල්මීකිගේ පළවෙනි කවිය පටන් ගන්නෙ. ඔන්න ඔය ආකාරයට පටන් ගත්ත ගැම්ම තමයි මේ ශ්ලෝක 24000කින් යුක්ත මහා රාමායනයේ වීර කාව්‍ය රචනා කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් මොන්න ඔය විදිහට තමයි වාල්මීකි ගැන කතා කරන්න තියෙන්නේ. ඒ වගේම වාල්මීකි මහාභාරතයට සම්බන්ධ වෙනවා. මහාභාරතයේදී යුධස්ථිර රජ වුණාට පස්සේ වාල්මීකි පැමිණෙන යුධස්ථිර හමු වෙන්න. යුධස්ථිර හමු වෙලා ඌට කරුණු කාරණා කියලා දීලා ඒ වගේම ඔහුට ශිව භක්තිකයෙක් වෙන්න කියලා ශිව දෙවියන් වෙනුවෙන් වන්දනාමාන කරන්න කියලා. මොකද වාල්මීකි ශිව භක්තිකයෙක් විදිහට තමයි සලකන්නේ. ඉතින් ඒ විදිහට වන්දනාමාන කරන්න කියලා ඒ වගේම සාහිත්‍යදරියෙක් වෙන්න කියලා වාල්මීකි විසින් යුධස්ථිරට ශ්ලෝක කියා දීලා. ඉතින් ඔන්න ඔය ආකාරයට මහාභාරතයේදී මේ වාල්මීකි කියන චරිතය සම්බන්ධ වෙලා තියෙනවා. දැන් මම ඔයගොල්ලන්ට කියන්න යන්නේ මං කලින් කිව්වා නේද පොත් 7ක් මේ රාමායනයට සම්බන්ධ වෙනවා කියලා. ඒ 7 පොඩි විස්තරයක් සහිතව අපි අහලා බලමු නේද? ඒක හොඳයිනේ. රාමායනයේ පළවෙනි ඛණ්ඩය තමයි බාලඛණ්ඩ කියලා කියන්නේ. මේකේ සඳහන් වෙනවා රාමගේ උප්පත්තිය ඒ වගේම ඔහුගේ ජීවිතයේ කුඩා කාලයේ කොහොමද හැසිරුනේ ඔන්න ඔය දේවල්. ඔහු ඉගෙන ගත්තේ මොනවද? ඔන්න ඔය දේවල්. මේකෙදි ප්‍රධාන වශයෙන්ම රාමාගේ දේවත්වයේ සංකල්පය ඒ වගේම රාමා කියන රණශූරයා ප්‍රබල රණශූරයාගේ අනාගත බිහිවීම කොයි ආකාරයෙන් සිද්ධ වෙන්නේ කියන එක මෙන්න මේ බාලඛණ්ඩයේ සඳහන් වෙනවා. දෙවැනි එක තමයි අයෝධ්‍යා ඛණ්ඩ කියලා කියන්නේ. දැන් අයෝධ්‍යා කියලා කියන්නේ මම ඔයගොල්ලන්ට කිව්වනේ දශරථ රජතුමාගේ රාජධානිය. එමන් නැත්නම් රාම කුමාරයා උපත ලද රාජධානිය. මේ ඛණ්ඩයේදී සිද්ධ වෙන්නේ අයෝධ්‍යාවේ ඔහුගේ ජීවිතය ඊට පස්සේ අයෝධ්‍යාවට මිතිල නුවර ඉඳන් සීතා කුමරිය රැගෙන ඒම ඒ වගේම ඔහුගේ වනාන්තරයට පිටුහල්වීම ඒ වගේම පවුලේ ඇතුලේ සිද්ධ වෙන මේ දේශපාලනික බලාරගලය ඔන්න ඔය දේවල් තමයි සිද්ධ වෙන්නේ මේ කතාවෙන්. රාම කුමාරයා පවුලේ යුතුයකම් මග නොහැර ඉක්ෂත කිරීම ඒ වගේම කීකරු වීම නීතිගරුක ස්වභාවය ඒ වගේම පියාණන් කියන දේ ඇසීම වගේ ප්‍රබල කාරණා ඉස්මතු කරලා දීලා තියෙනවා. ඊළඟට පැමිණෙන්නේ ආරණ්‍ය ඛණ්ඩ කියන කොටස. ඒ කියන්නේ තුන්වන පරිච්ඡේදය. මේකෙදි මේ රාම කුමාරයාගේ වනාන්තරයේ ජීවිකාව කොහොමද ගෙන ගියේ කියන ආකාරය තමයි පෙන්වුම් කරන්නේ. ඒ වගේම ඔන්න දැන් මේකෙදි ලංකාදීපය සම්බන්ධ වෙනවා.
අර රාවණා රජතුමාගේ නැගණියට කරපු අපහාසයට පස්සේ රාවණා රජතුමා ඔන්න මේ කණ්ඩේදී තමා පැමිණෙන්නේ සීතා කුමරිය පැහැරගෙන යන්න ඕනේ. ඒ අවස්ථාවේදී සීතා කුමරිය පැහැරගෙන යනවා. ඊට පස්සේ පැහැරගෙන යනකොට අර දිජු ලිහිණියෙක් වගේ ලොකු ලිහිණියෙක් ඇවිල්ලා මේ සීතා කුමරියව බේරගන්න හදන්නේ. ඔව් මාරාන්තික තුවාල ලබනවා රාවණා රජතුමාසින්. ඔන්න ඔය දේවල් මෙන්න මේ කණ්ඩේ සිදු වෙනවා. එතකොට මේ කණ්ඩේදී රාම කුමාරයාගේ ඉවසීමේ ස්වභාවය, ඒ වගේම ධෛර්යමත් ස්වභාවය, ඒ වගේම කිසිම දෙයකින් පහළට නොයන ස්වභාවය පෙන්눔 කරලා දීලා තියෙනවා. ඊළඟට එන්නේ කිශ්ලික කන්ද කියන පරිච්ඡේදය. මේ පරිච්ඡේදයේදී ඔන්න දැන් රාම රජතුමා මේ රාවණා සමග යුද්ධ කරන්න සේනාව හොයා ගන්න ආකාරය තමයි මේ කණ්ඩේදී යන්නේ. ඒ කියන්නේ මේ කණ්ඩේදී ඔන්න හනුමාන් හම්බෙන්න යනවා. ඒ වගේම සුග්‍රීව වානර රජු හම්බෙන්න යනවා. වලි සමග සටනට එළඹෙනවා. ඔන්න ඔය වගේ දේවල් සිද්ධ කරන්නේ මෙන්න මේකේදී. ඒ කියන්නේ තමන්ගේ වානර හමුදාව පුහුණු කරලා උන්ව යුද්ධයකට පුහුණු කරන ආකාරය තමයි මේ කෘෂ්ණික කන්දේදී සඳහන් වෙන්නේ. ඊළඟට එන්නේ සුන්දර කණ්ඩ. මේ සුන්දර කණ්ඩ ලංකාවට ඉතාමත් සමීපයි. ලංකාවට අයි සමීප. මෙන්න මේකෙදි තමයි හනුමාන් විසින් ලංකාදීපයට පැමිණෙන්නේ. හනුමාන් විසින් සීතා කුමරිය බැහැදකලා තමල් රාම කුමාරයාගේ දූතයෙකු විදියට පෙන්නලා දීලා රාම කුමාරයාගේ මුද්ද ලබා දීලා මේ වෙලාවේදී සීතා කුමරියට කියනවානේ තමන් සමග යන් කියලා. හැබැයි සීතා කුමරිය කියනවානේ කවදා හරි දවසක රාම ඇවිල්ලා බේර ගන්නකයි යන්නේ නැහැ කියලා. ඉතින් ඔන්න ඔය ආකාරයේ සිදුවීම් වෙන්නේ වගේම මේ අධිරාජධානිය ශ්‍රී ලංකා අධිරාජධානිය හරි අඩක් ගිනිබත් කරන්නේ මෙන්න මේ සුන්දර කණ්ඩෙදි තමයි. ඒ වගේම මේ සුන්දර කණ්ඩෙදි තමයි අර විභීෂණ සහ හනුමාන් අතර චූටි සටනක් සිද්ධ වෙලා තියෙන්නේ. ඊළඟට එනවා යුද්ධ කණ්ඩ. මේ යුද්ධ කණ්ඩ කියලා කියන්නේ තනි කරම යුද්ධයක්. ඔන්න දැන් හනුමාන් නැට්ටට ගිනි අරගෙන වැලේ වැල් නැතුව එනවා රාම කුමාරයා හම්බෙන්න. රාම කුමාරයාට ඇවිල්ලා මෙන්න මේ කාරණා සේරම කියනවා. රාම කුමාරයා ඔන්න ඔය වෙලාවේදී ඉන්දියාවේ ඉඳන් ලංකාවට අර ගල් පාලමක් දාලා ඔන්න ඔය වෙලාවේදී ඇවිල්ලා ඊට පස්සේ රාවණ රජතුමා සමග යුද වැදිලා රාවණ රජතුමා මරණයට පත් කරනවා. ඉතින් ඔන්න ඔය කතාව තමයි මේ යුද කණ්ඩෙදි කියන්නේ. යුද කණ්ඩ කියලා කියන්නේ ලොම ගැන්වෙන වීරතාවය තියෙන උච්චතම අවස්ථාව, ක්ලයිමැක්ස් එක තමයි. හොඳද? ඒක ගැන නම් පුතේ අපි නියමයට කතා කරන්න ඕනේ. ඉතින් අනිවාර්යයෙන්ම කතා කරමු ඉස්සරහට. ඊළඟට අවසාන කොටස තමයි උත්තර කණ්ඩ කියලා කියන්නේ. උත්තර කණ්ඩ කියලා කියන්නේ ඔන්න දැන් රාවණ රජතුමාව මරණයට පත් කරලා හෝ විනාශ කරලා හෝ මොකක් හරි කරලා රාම කුමාරයා සීතා කුමරිය රැගෙන නැවත වතාවක් අයෝධ්‍යාවට පැමිණෙනවා. එතකොට අපි අයෝධ්‍යාවේ වූ රජ බවට පත් වෙනවා. ඊට පස්සේ ඔන්න ඉතුරු කරුණු කාරණා ටික. ඒ කියන්නේ අර ලව සහ කුෂගේ ඉපදීම, ඒ වගේම ලව සහ කුෂට වාල්මීකි විසින් මේ සියලුම කරුණු කාරණා මේ කතාවන් කියා දීම සිදු වෙන්නේ ඔන්න ඔය උත්තර කණ්ඩෙදී. හැබැයි මේ උත්තර කණ්ඩ ලියවිලා තියෙන්නේ බොහෝම පසු කාලයේ. හරියටම කියනවනම් මගධ රාජධානිය තිබෙන කාලයේදී. එතකොට දැන් උතන එන ප්‍රධාන ප්‍රශ්නයක් තමයි මගධ රාජධානිය තියෙන කාලයේදී මේක ලියවුණා නම් මගධය කියන්නේ ඒ කාලේදී ප්‍රධාන රටක්. හරිද? ප්‍රධාන රාජ්‍යයක්. එතකොට බුදුදහම පවා මේ මගධයේ තිබිලා තියෙනවා. මගධයේ ප්‍රධාන පාලකයා කවුද කියලා ඔයගොල්ලන්ට කියන්න ඕනේ නෑනේ. ඉතින් එහෙම තියද්දි ඇයි මේ බුදුදහම වගේ දේවල් මේ රාමායනයේ ලියවිලා නැත්තේ? එතකොට ඇයි මේ මගධය පිළිබඳව රාමායනයේ ලියවිලා නැත්තේ? මොකද මේ උත්තර කණ්ඩ කියන එක විද්වතුන් විශ්වාස කරන පරිදි වාල්මීකි විසින් රචනා කරලා නැහැ. මේක පසු කාලයේදී තමයි රචනා කරලා තියෙන්නේ. එහෙම වෙන්න පුළුවන්නේ. දැන් ඒ කියන්නේ මහා වංශයත් අපි හොඳටම දන්නවනේ. ඒ කාලේ මහා වංශය ලියවෙනකොට පසු කාලය වෙනකොට කොයි ආකාරයෙන් ලියවෙන්නද කියලා දේශපාලනික බලපෑම අනිවාර්යයෙන්ම මේවට එන්න ඇති. ඉතින් ඒ විදිහට මේ උත්තර කණ්ඩ ලියුණා කියලා කියන්නේ පසු කාලේ නෙවෙයි. ඒ වුණාට අපි අනිවාර්යයෙන්ම වාල්මීකි විසින් රාමායනය කතා කරනකොට මේ උත්තර කණ්ඩ පිළිබඳවත් කතා කරනවා. ඉතින් මම ඉදිරියේදී මම සාරාංශගත කරලා කිව්ව මේ කණ්ඩ 7ම අනිවාර්යයෙන්ම කතා කරනවා. දැන් මම ඔයගොල්ලන්ට කියන්න යන්නේ මේ රාමායනය වැදගත් වෙන්නේ ඇයි? මේ රාමායනයෙන් පෙන්වන්නේ කුමක්ද කියන කාරණාව අපි ඒකත් විමසා බලමු. රාමායන කතාවේ පෙන්නන ප්‍රධානම දේ තමයි ධර්මය කියන දේ. මේ ධර්මයේ සුරකීම, ධර්මය ආරක්ෂා කරන්න ධර්මය විසින්ම රකී කියන දේ තමයි පෙන්눔 කරන්නේ. ඒ වගේම හැම වෙලාවෙම ධර්මයෙන් කටයුතු කරන පුද්ගලයාට ඕනෑම කෙනෙකුගේ සහාය ලබා ගන්න පුළුවන් කියන එක මේ රාමායනයේ ප්‍රධාන විදියටම පෙන්වනවා. ඊළඟට දෙවෙනි කාරණාව තමයි භක්තිය.
ඉතාමත් දැඩි භක්තියකින් යුක්ත ස්වභාවය. සීතා කුමරිය තමන්ගේ පතිවත ආරක්ෂා කරගනිමින් රාම කුමාරයට දැඩි භක්තියකින් ඉන්දියා කියලා සඳහන් වෙනවානේ. හැබැයි උත්තරකණ්ඩයේදී වගේම ඒ වගේම සඳහන් වෙනවා රාම කුමාරයා විසින් පසුව මේ රාම කුමාරයා විසින් පසුව මේ පතිවත පරීක්ෂා කරා කියලා. ඉතින් ඒක නම් ඊටම ශෝකජනක අවස්ථාවක්. ඒ අවස්ථාවේදී ගිනිගොඩකට පැනලා සීතා කුමරිය සියදි විහානි කරගත්තත් කියලා අපි අහලා තියෙනවා. ඉතින් ඒ කතාවල අපි සවිස්තරාත්මකව ඉස්සරහට ආමු. කොහොම නමුත් මේ දෙවනි කාරණාව විදියට හින්දුන් විශ්වාස කරනවා මේ රාමායනේ ලියවිලා තියෙන්නේ භක්තිය පෙන්වන්න කියලා. සීතා කුමරියගේ භක්තිය, ඒ වගේම හනුමාන් රාම කුමාරයාට තියෙන භක්තිය. හනුමාන් කියලා කියන්නේ වඳුරෙන්නේ වානර රාජෙක්නේ. වගේම ලක්ෂ්මන් කියන තමන්ගේ මල්ලි, ඒ කියන්නේ තමන්ගේම ලේ නෙවෙයිනේ, තමන්ගේ මම්මගේ පුතා නෙවෙයිනේ. එන සුළුමවගේ පුතානේ. ඒ වුණාට ඔහු රාම කුමාරයාට තියෙන භක්තිය ඔන්න ඔය වගේ දේවල් පෙන්නලා මේ සෑම ආකාරයකින්ම පවුලක තියෙන්න ඕනි භක්තිය කියන දේ මේ රාමායනයෙන් පෙන්නනවා කියලා හින්දුන් විශ්වාස කරලා ඇත්තටම මේ දේවල් පෙන්නනවා. ඊළඟට තමයි කර්මය. කර්මය කියලා කියන්නේ වක්‍රයන්නේ කොහෙන් ගැහුවත් අපිට එනවා. දැන් ඔයගොල්ලෝ දන්නවනේ ලක්ෂ්මන් එකතු වෙලා ඉවර වෙලා අර මේ රාවණ රජතුමාගේ නැගණියගේ නායය මේකයි කපපු හින්දානේ මේක ප්‍රශ්නේ පැන නැකේ. හරියටම නිකන් නිව්ටන්ගේ තුන්වන නියමය වගේ තමා. බලයක් මේවා කරාම ඒ හා සමාන වූ ප්‍රතිවිරුද්ධ වූ බලයක් ක්‍රියාත්මක වෙනවා. අන්න ඒ වගේ කර්මය හැම වෙලේම තමන්ගේ පසුපස එනවා. ඒක දෙවියෙක්ට උනත්, දෙවියෙක්ගේ අවතාරයකට උනත් ඒ හා සමානයි කියන කාරණාව පෙන්눔 කරලා තියෙනවා. මොකද බුදුරජාණන් වහන්සේ පවා කියනවා බුදු උනත් කර්මය අනිවාර්යයෙන්ම ඵල දෙනවා කියලා. ඉතින් අන්න ඒ වගේ කාරණාවන් නිසා මෙන්න මේ රාමායනයේදී මේ කර්මයේ ගැලපීම පෙන්눔 කරනවා කියලා සඳහන් වෙනවා. ඊළඟට තමයි හොඳ සහ නරක අතර තියෙන යහපත් සහ අයහපත් ස්වභාවය. දැන් අනිවාර්යයෙන්ම ඕනෑම කෙනෙකුට කියන්න පුළුවන් දැන් කාලේ නරක තමයි අනිවාර්යයෙන්ම දිනන්නේ. හොඳ මේ කාලේදී දිනන්නේ නැහැ මේ කලියුග කාලය. ඒක අපිට එහෙම පේන්න පුළුවන්. නමුත් නරක අපිට දිනුවා වගේ පේනෙන්න පුළුවන්. නමුත් නරක කවදාවත් දිනෙන්නේ නැහැ. හොඳ පමණමයි දිනන්නේ. ඒක සිදුවෙන්න කල්ප කාලාන්තරයක් යයි කාලයක් ගත වේවි. නමුත් අනිවාර්යයෙන්ම නරක කවදාවත් දිනන්නේ නැහැ. හොඳ දිනනවාමයි. අන්න ඒක තමයි මේ රාමායනෙන් ප්‍රධාන වශයෙන් පෙන්වන්නේ. ප්‍රධාන අසුරරු යක්ෂ රජෙක් වෙච්ච රාවණටත් උනේත් අන්න ඒක තමයි. ඔන්න දැන් තමයි අපි සංවාදයට යන්න සූදානම් වෙන්නේ. මේක ඉතාමත් ආන්දෝලනාත්මක වෙන්න පුළුවන්. ඒ වුණාට මේකට නිවැරදි මතත් ඔයගොල්ලෝ ගාව තියෙන්න පුළුවන්. මේකට එකඟ වෙන්නත් පුළුවන්, මේකට එක නොවෙන්නත් පුළුවන්. හැබැයි අපි මේ දේවල් මේ අලුත් අවුරුද්දේ කතා කරමු. ඔන්න දැන් මම මේ කියාගෙන යන ඒවා සමහර අය විරුද්ධ වෙන්නත් පුළුවන්. ඒ වගේම සමහර අය මේක හරි කියන්නත් පුළුවන්. සමහර අයට වෙනත් මතයන් තියෙන්නත් පුළුවන්. ඒ හැම කෙනෙකුටම කමෙන්ට් සෙක්ෂන් එක විවෘතයි, රණ්ඩු කරගන්න එපා. අපි මේව සංවාදයන් විදියට කතා කරගෙන යමු. හොඳද? එහෙම හොඳයිනේ. ඔයගොල්ලෝ මොකද මගෙන් ඇත්තම බලාපොරොත්තු වෙනවා කියලා මම දන්නවා. ඒක නිසා මේ මං කියන්නේ මගේ මතයන්. හැබැයි මම මේ මතයන් එසේ මෙසේ මේ කියන්නම් වාලේ කියන දේවල් නන් නෙවෙයි. හොඳට හිතලා බලලා ඒ වගේම මේවා ගැන පරීක්ෂණ කරලා එහෙම කියන ඒවා. ඉතින් මෙන්න මෙහෙමයි. හොඳද? දැන් මේ කතාව දැන් ඔයගොල්ලෝ රාවණා පිළිබඳව මට කතා කරන්න කියනවනේ. ඇත්තටම රාවණා පිළිබඳව කතා කරන්න ඕනි. රාවණා පිළිබඳව තියෙන ජනප්‍රවාද හෝ මොනයම් හෝ දේවල් කතා කරන්න ඕනි. ඒක අනිවාර්යයෙන්ම මම කරනවා. දැන් හැබැයි මේ රාවණා පිළිබඳව ලංකාවේ කිසිම සාක්ෂියක් නැහැ. සෙල්ලිපියක්වත් පොතපතකවත් එහෙම නැහැ. නිකන් මුක්ක පරම්පරාවෙන් ආපු කතාවල් විතරයි තියෙන්නේ. හැබැයි රාවණා පිළිබඳව ලිඛිත සාක්ෂි සඳහන් වෙනවා ඉන්දියාවේදී ඔය රාමායනේ ඒ වගේ විවිධ කෘතිවල මේ රාවණා ගැන පොඩි පොඩියට සඳහන් වෙනවා. හැබැයි ඒවැ සඳහන් වෙන්නේ මොහු හොඳ පුද්ගලයෙක් විදියට නෙවෙයි. මොහු නරක පුද්ගලයෙක් විදියට සඳහන් වෙන්නේ. හැබැයි ඉන්දියාවේ ලංකාවේ ඉන්න සමහර හොඳ දේවල් ගැනත් සඳහන් වෙනවා. ඒක නිසා අපිට කියන්න බෑ ඉන්දියාවේ ඉන්න අය මේ ලිව්වා කියලා මේ අපිට විරුද්ධවම ලිව්වා කියලා. හොඳද? ඒක නිසා අපිට හිතන්න පුළුවන් රාවණා කියන්නේ සාමාන්‍ය සැර පරුෂ ඒ වගේ චරිතයක් වෙන්න ඇති කියලා. හරියට නිකන් අපි ගත්තොත් ප්‍රභාකරන් වගේ චරිතයක් කියලා. දැන් ඔය ප්‍රභාකරන්ගේත් හොඳ දේවල් තිබිලා තියෙනවනේ. අර යුක්තියට වැඩ කරන ඒවා, තමන්ගේ කට්ටිය වාරියට විනයට පවත්වාගෙන ඉන්නවා. මොකද ඔය ත්‍රස්තවාදී කණ්ඩායමක නායකයෙක් කියලා කියන්නේ ලේසි නෑ. විනය කොහොම හරි කරලා පවත්වා ගන්න ඕනේ. ත්‍රස්තවාදී කණ්ඩායම කියන්නේ උන්ට වැල් නෑ. ඉතින් කාට හරි ගන්න කිව්වොත් නායකයාට හරි ගන්නවනේ. අන්න ඒක නිසා ඉතින් ඔන්න ඔය වගේ කාරණා තියෙන්න පුළුවන් ඕකේ. අන්න ඒක නිසාම මේ රාවණා රජතුමා තමන්ගේ රාජ්‍ය පාලනය තමන් විනයගරුකව කරගෙන ගියා කියලා අපිට කියන්න පුළුවන්. ඒක අවිවාදාත්මකයි. හරිද? ඒ විදිහට කියන්න පුළුවන්. හැබැයි මේ රාවණා රජතුමා
මේ ඔය කියනව වගේ යුද්ධ තාක්ෂණයක් තිබ්බද කියන එක නම් ඉතාමත් ගැටලු සහගතයි. මේමද වානර හමුදාවක් ඇවිල්ලා මේ තරම් යුද්ධ තාක්ෂණයක් තිබුණු ලංකාදීපයට ගහලා ගියා නම් මොකක්ද යකෝ අපෙන් තියෙන වැඩේ? දැන් ඔය කතා කියනකොට ගොඩක් අයට කේන්ති යනවා. හැබැයි කේන්ති ගන්න එපා. මේක තවල් අපි කතා කරන්න ඕනේ. දැන් මම ඔය සාක්ෂි ගැන කිව්වනේ. දැන් මගේ මිත්‍රයෝ කීප දෙනෙක් ඉන්නවා රාවණා රජතුමා කිව්වොත් බෙල්ල වෙල දාගෙන මැරෙයි. හරිද? දැන් ඔන්න මට බඩි කෝල් කරලා බඩි අනිවාර්යෙන්ම හරිද? ඉතින් ඒ වුණාට දැන් මේකයි ප්‍රශ්නේ. හොඳද? දැන් මම කලින් කිව්වනේ සාක්ෂි තියෙනවා කියලා. දැන් ඉන්දියාවේ මේ සියවස් ගණනාවක් ඈත තිබුණු සාක්ෂි තවමත් ලිඛිත සාක්ෂි තියෙනවා. හැබැයි ලංකාවේ සාක්ෂි නෑ. එතකොට දැන් ඕක ගැන ඇහුවට පස්සේ රාවණා හා සම්බන්ධව කරනයි කියන්නේ ලංකාවට කාලිංගමා ගාවනේ. ඊට පස්සේ ලංකාවට මේ වගේ විවිධ උපද්‍රව ආවනේ පිට රටින්. ඒ වගේම ලන්දේසි ඉංග්‍රීසි පෘතුගීසි ආවනේ. උන් මේ අපේ පුස්කොළ පොත් විනාශ කළා දැම්මනේ. අන්නේ විනාශ කළා දැම්ම නිසා රාවණා සම්බන්ධව තිබුණ ඒවල් විනාශ කරලා වෙලා ගියා අරවයි මේවයි. ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න ඕනේ එක කාරණාවක් තියෙනවා. මේ ලංකාව කියන්නේ කුඩා රාජ්‍යයක්. ඒවගේම ලංකාවට ඔය කියන සෑම විදේශකයම ඇවිල්ලා ප්‍රහාර එල්ල කරා. ඒක ඇත්තක්. අනිවාර්යයෙන්ම එල්ල කරා. හැබැයි ඉන්දියාව කියන මහා අධිරාජ්‍යයට අපට වඩා ප්‍රහාර එල්ල වුණා. ඒ වගේම මුස්ලිම් වරුන් ඔවුන් සුළු විසුණු කරලා දැම්මා. ඔවුන්ගේ පොත්පත් අපිටත් වඩා විශාල ප්‍රමාණයක් විනාශ කරලා දැම්මා. හැබැයි කොහෙවත් ලියවිලා නැති දෙයක් විනාශ කරන්න බෑ. ඒ වගේම කොහේ හරි ලියවිලා තියෙන දෙයක් අනිවාර්යෙන් කොහොම හරි වෙලා එක ග්‍රන්ථයක් හරි සුරකින්නක සුරකිනවාම තමයි. ඒක තමයි සත්‍ය. ඔයගොල්ලෝ දන්නවනේ මිනිහෙක්ව මරලා කාටවත් බේරෙන්න බෑ. අනිවාර්යෙන් මේ සත්‍ය ඔහු මිය ගියත් ඒ සත්‍ය එළියට එනවාම තමයි. අන්න ඒ වගේ තමයි ලියවී නැති දෙයක් එළියට එන්නේ නෑ. ලියවී තිබෙනවා නම් ඒ දේ අනිවාර්යෙන්ම එළියට එනවා. දැන් මේක ඔයගොල්ලන්ට කිව්වට පස්සේ කට්ටියගේ එහෙම එනවා නම් ඉතින් කාලයක් ගියාට පස්සේ එයි කියලා. හොඳයි අපි එහෙමත් බලයිමුකෝ. හරි. එහෙමත් හරි. හොඳද? දැන් ඔන්න ඔය ආකාරයට කරුණු කාරණා සිද්ධ වුණාට ඔය මං ඔය ඕක මේ මම විහිළුවෙන් වගේ කිව්වට ඕක අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ හිතලා බලන්න ඕනේ කාරණාවක් හරිද? ඒ කියන්නේ ඔය සාක්ෂි කියන දේවල් එහෙම විනාශ වෙන්නේ නැහැ නටමුන් කියන දේවල්. සියවස් ගණනාවකට ඈත තියෙන නටබුන් ලංකාවේ තියෙනවා. එතකොට ඒ දේවල් තියෙනවා නම් කොහොමද අර දේවල් නැති වෙන්නේ? ඒක එහෙම වෙන්න බෑ පුතේ. හොඳේ. ඒක නම් වැරදි. දැන් ඔයගොල්ලෝ දන්නවනේ ඉන්දියාව සහ ලංකාව සෑම වසර 25කටම සැරයක් ඈත් වෙනවා කියන කතාව. ඒක සාමාන්‍යයෙන් භූගෝල විද්‍යාඥයින් නම් දන්නවා. ඈත් වෙනවා. සාමාන්‍ය මට්ටමක් ඈත් වෙනවා. දැන් එතකොට මේ කියන සියවස් ගණනාවකට කලින් මේ මහද්වීප තැටි එකිනෙක යා වෙලා තියෙන්න පුළුවන්. ඒ කියන්නේ ලංකාව මේ ඉන්දියාව ආසන්නයේ තියෙන්න පුළුවන්. ඒක අනිවාර්යයෙන්ම එහෙම වෙන්න ඕනේ. නැත්නම් කොහොමද මේ වානර හමුදාවක් එක්ක රාම පැමිණෙන්නේ මේ මොනවද ගල් දාලා ඉවරලා මේකට එහෙම එන්න බෑනේ. නැත්නම් මේ ගල් දාලා එනවා කියන්නේ මොකද මේ කොන්ක්‍රීට් අහලා නෙවෙයිනේ. ඉතින් අන්න ඒ ආකාරයට එහෙම වෙන්න පුළුවන්. ඒක නිසා මේ අද රාජධානි මම අර කලින් කිව්වා වගේ එකකට එකක් සම්බන්ධ වෙලා තියෙන්න පුළුවන්. ඒක නිසා තමයි අර ඔයගොල්ලෝ ගොඩක් දෙනෙක් මගෙන් අහලා තිබුණා රාවණා රජතුමාගේ එහෙම නැත්නම් අපි පුලස්ති ඍෂිවරයා කොහොමද මේ ඉන්දියානු කතාවල ඉන්නේ. අන්න ඒක නිසා තමයි ඔවුන් නිතරම පාහේ යන එනවා. නිතරම පාහේ ඉන්දියාවත් සමග සම්බන්ධතාව ගොඩනගා ගන්නවා. ඉන්දියාවේ මිනිස්සු මුණ ගැහෙනවා. ඒ වගේම නැත්නම් දැන් මේ ලංකාවේ එක භාෂාවක් තිබිලා ඉන්දියාවේ තව භාෂාවක් තිබුණා නම් මොවුන් ඇවිල්ලා කතා කරේ කොහොමද? දැන් හනුමාන් ඇවිල්ලා මේ අතින් අර එමය මේවයි තගෝරිය බෑරගත්තා උඹට දෙනවා සොට් එක අන්න එහෙම කිව්වද නෑනේ. ඔවුන්ගේ භාෂාවන් ඔවුන් හරි විදිහට කතා කරලා තියෙනවා. එතකොට ඒ කාලේ තිබුණ භාෂාවනුත් ඔවුන් දැනගෙන ඉඳලා තියෙනවා. එකිනෙකට සංකර්පණය වෙලා තියෙනවා. සංස්කෘතික සංකර්පණය සිද්ධ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය දේවලුත් සිද්ධ වෙලා තියෙනවා. මේ දේවල් හරිද වැරදිද කියන දේවල් ඔයගොල්ලොත් කියනවා. ඔයගොල්ලොත් හරිද වැරදිද කියන්න කලින් මේ දේවල් සොයා බලලා තමයි කියන්න ඕනේ. හොඳද? ඉතින් ඔන්න ඔහොම තමයි මට හිතෙන්නේ. ඒ වගේම තවත් එක විශේෂ දෙයක් විදියට මේ දිව්‍ය අස්ත්‍ර පිළිබඳව කතාව තියෙනවානේ. දැන් මේ යුද්ධයේදී දෙගොල්ලම දිව්‍ය අස්ත්‍ර සම්බන්ධ කරගෙන තමයි කාර්තාව කරගෙන යන්නේ. එතකොට මේ රාවණා රජතුමා කියලා කියන්නේ ශිව භක්තිකයෙක් වෙන්න පුළුවන්. ඒ වගේම රාවණා රජතුමා ශිව භක්තිකයෙක් කියන කෙනේ ලංකාදීපයේ ඔය කියන පරිදි අමුහෙලේ රාවණා කියන පුද්ගලයෙක් ඉඳලා නැහැ. ඒ කියන්නේ හෙලයෝ කියලා කියන්නේ මොකද්ද? හෙලයෝ කියලා කියන්නේ සිංහලයෝ කියන අර්ථයනේ. එතකොට රාවණා රජතුමා අනිවාර්යෙන් ශිව භක්තිකයෙක් වෙන්න ඕනි. මේ කියන කරුණු කාරණා සලකා බැලුවට පස්සේ ඉන්දියානු ජනශ්‍රුතිය සහ ඒ දේවල් බැලුවට පස්සේ ලංකාවෙත් එහෙමයි. එතකොට ඒ කාරණාව පොඩ්ඩක් අපිට මේ පැත්තකින් තියන්න වෙනවා. මොකද මම නම් විශ්වාස කරන්නේ නැහැ. ඇත්තටම මම විශ්වාස කරන්නේ සුද්ධ ඉන්දියානුවෝ ඉන්නවා කියලාවත්. ඒ වගේම මම විශ්වාස කරන්නේ සුද්ධ සිංහල මිනිස්සු ඉන්නවා කියලාවත්. සුද්ධ මුස්ලිම් මිනිස්සුන්
එහෙම අය කොහෙවත් නෑ හැමෝම මේ කලබං වෙච්ච ජානවලින් තම හැදල තින මත් කලවන්න එච්ච ජානවලින් හැදල තින ඔබත් කලවන්න එච්ච ජානවලින් හැදල තින ඉතින් අන්න එක නිසා මේ රාවණ රජතුමා හෙළේ රජතුමා කිය විශ්වාසයනම් පොඩ්ඩක් පැත්තකින් තියන්න නොම දැම් මේවා කිව්වට පසේ අම්මට හුඩුවෙන්නවට ගහනවාර්ද ඇබේ මම ඉතින් කියන්න මේ දේවල් පොඩම් කල්පනා කල බලන්න එහෙම වෙන්න බෑන දැන් රාවණ රජතුමා ශිව භක්තිකයෙන්නම් කොහොමද මෙහෙම වෙන්නේ අඩුම බෞද්ධ කෙනෙක් වන්නේ ඉති බුද්ධාගම මේ කල් තිබිලත් නෑ එතකොට එහෙම වෙන්න බෑන ඉතින් ඔන්න ඔය දේවල් තමම මේ සංවාධාකාරයෙන් ඔයගොල්ලන්ට කිව් ඇතර ම මේ දේවල් කිව්යි තම රිලක්ස් විදියට ඔයගොලොත් එක නික මේ දැන් කතා කරනවාගේ තමයි ම මේ දේවල් කිව මේ අලුත් අවුරුද්ද අනිවාර්යයෙන්ම අලුත් අවුරුද්දේ පදයක් අහගන්න ලෑස්තිලා තමයි මම මේ දේවල් කිව්වේ හැබැයි ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම මගෙන් බලාපොරොත්තු වෙන ඇත්තම කතාවනේ. ඒක නිසා රාමායනේ ඇත්තම කතාව මම ඉස්සරහට කරනවා. ඒක නිසා සමහර අයට ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. අනේ සමා වෙන්න එහෙම වුණොත් නම් මොකද මම මේ කතා කරන්නේ ඇත්තම කතාව නිසා. ඒ වුණාට මම රාමායනය කතා කරාට පස්සේ අනිවාර්යයෙන්ම මේ රාවණ රජතුමා පිළිබඳව තියෙන ජනශ්‍රුතිය, ජනප්‍රවාද ඒ දේවල් කතා කරනවා. ඉතින් අනිවාර්යයෙන්ම අපි මේ දේවල් කතා කරමු. මම බලාපොරොත්තු වෙනවා මේ රාවණ රජතුමා පිළිබඳව හදාරන ඒ වගේම රාවණ රජතුමා පිළිබඳව මේ දේවල් තියෙනවා කියන අපේ සහෝදරයෙක් සමග කතා කරන්න ඔව් ඉන්ටර්විව් කරන්න. එතකොට අපිට ඔහුගෙන් දැනගන්න පුළුවන් මේ දේවල් සාක්ෂි සහිතව තියනවද නැත්නම් මේවා හිතලුද ඒ දේවල් දැනගන්න පුළුවන්. ඉතින් අන්න ඒක නිසා මේ වීඩියෝ එකේදී මට බනින්න එපා. මේ වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට මේවා නිවැරදි කියලා හිතනවා නම් ඒකට කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මේවා වැරදි කියලා හිතනවා නම් අපි සාකච්ඡාවක් ගොඩනගා ගමු. ඉතින් මගේ ආදරණීය සහෝදර සහෝදරියනි මම දැන් සූදානම් වෙන්නේ සමු අරගෙන යන්න. ඉතින් කැවුම් කන්න, කොකිස් කන්න, ආස්මි කන්න, හැම දෙයක්ම කන්න රතින්යත් පත්තු කරන්න. හැබැයි ඉතින් අහිංසක සත්තුන්ට අවහිරයන්න ඕන පරිදි. හොඳද? ඉතින් ඒ දේවලුත් සිද්ධ කරන්න, සතුටින් ඉන්න, කැටගහන්න, පංචදාන්න, හැම දෙයක්ම කරන්න. ඒ වගේම දැන් ඔයගොල්ලෝ බලන ඇති රාමායනය ගැන මෙච්චරට කතා කරන්න කියලා නෑ. රාමායනය ගැන මෙච්චර කතා කරලා පුළුවන් මං ඔයගලන්ට කිව්වනේ පරිච්ඡේද මහතක් තියෙනවා ශ්ලෝක 24000ක් තියෙනවා කියලා. මේ දේවල් අපි කතා කරනවා ඉදිරියේදී මේ සීරීස් එක රාමායනයේ සීරීස් එක ඉස්සරහට යනවා. ඔන්න අද ඉඳලා කලබල වෙන්න එපා. අපි මේ හැම පොතකදම තියෙන කතාවන් මම අර මහා භාරතයේ කතාවන් කිව්වා වගේ කියනවා. ඒ වගේම මහා භාරතයේ සීරීස් එකක් ඉවර නෑ, දේව කතා සීරීස් එකක් ඉවර නෑ, දසාවතාරන් ඉවරම නෑ. ඉතින් ඒ වගේම අස්ත්‍ර පිළිබඳව කතා කරන්න ඕනි. ඔන්න දැන් මම ඉතින් වැඩිපුරත් සීරීස් එකක් පටන් ගත්තා. ඒ වගේම සප්තර්ෂිවරුන් ගැන කතා කරන්න ඕනි. ඉතින් ආයෙත් දවසක හමු වෙන බලාපොරොත්තුෙන් මම අද සමුගන්න තමයි සූදානම් වෙන්නේ. හැම කෙනෙක්ටම ස්තුතිවන්ත වෙනවා අන්තිම තප්පරේ වෙනකන් රැඳිලා හිටියට. ඒ වගේම ඔයගොල්ලෝ හැමෝටම නැවත වතාවක් සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. කරන කියන හැම වැඩම කිරි ගහට එන්න වගේ ඔයගොල්ලන්ගේ හරියන්න ඕනි. මම හදවතින්ම ඔයගොල්ලන්ට ආදරෙයි. ඉතින් යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න අපිව මේ Real Talks